එජ්ජේ YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝටම සුබ දවසක්. අද මම වීඩියෝවෙන් කතා කරන්නේ ස්ලැබ් එකක් කරවන ආකාරය සරලව පියවරෙන් පියවරට හැමදෙනාටම පොදුවේ තේරුම් ගන්න පුළුවන් ආකාරයට සරලව පැහැදිලි කරලා දෙන්නම්. මේ සම්බන්ධ උනන්දුවක් දක්වන ඔබගේ නිවසේ ස්ලැබ් එකක් ඉදිකිරීමට බලාපොරොත්තු වෙන සිටිනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලන්න. ඔබටම අධීක්ෂණය කරන්න පුළුවන් ආකාරයට මම සරලව පැහැදිලි කරන්නම්. මුලින්ම ස්ලැබ් එක කරන්න කලින් මේ ස්ලැබ් එක සැලසුම් කරගන්න අවශ්‍යයි. විශේෂයෙන්ම කාලය ස්ලැබ් එක කරන කණ්ඩායමේ ක්වොලිටි එක සහ බජට් එක ගැන අනිවාර්යයෙන්ම මුලින්ම සැලසුම් කරගන්න අවශ්‍යයි. මුලින්ම ස්ලැබ් එක කරන්න කලින් අපි ඩ්‍රෝවින් එක අධ්‍යයනය කරන්න අවශ්‍යයි. මුලින්ම ස්ලැබ් එකට කණු සකසා ගන්න කලින් ඒ කියන්නේ කොලම් කම්බි බැඳලා කොන්ක්‍රීට් කරන කලින් ස්ලැබ් එකේ ඩ්‍රෝවින් එක හොඳින් අධ්‍යයනය කරන්න. අපිට පුළුවන් ඒ විදිහට දැනගන්න පුළුවන් කොතරම් උසකට කණු උස්සනවද, කොපමණ උසකට කම්බි බඳිනවද, ඒ වගේම කොපමණ උසකට කොන්ක්‍රීට් කරනවද කියලා දැනගන්න පුළුවන් වෙනවා. මුලින්ම කොලම් ඉදි කරන්න කලින් කොලම් කොපමණ උසකට කොන්ක්‍රීට් කරනවද කියලා බලාගන්නේ පොළවේ සිට ස්ලැබ් එකේ টොප් එකට තියෙන උසෙන් බීම් වල උස අඩු කරාම එන උස දක්වා පමණයි කණු මුලින් කොන්ක්‍රීට් කරන්නේ. අන්නේ ලබාගත් උසින් තමයි අපි බීම් බොටම් එක සවි කරන්න ඕන. ඒක නිසා අපි බීම් එකේ උස අඩු කරලා කොලම් කොන්ක්‍රීට් කරගන්නවා මුලින්. ඉදිකිරීමක් කරන විට ලෙවල් එක කියන්නේ ඉතාමත්ම වැදගත් දෙයක්. ස්ලැබ් එක සඳහා ලෙවල් අපට ඉන්ස්ට්‍රුමන්ට් එකක් ආධාරයෙන් හෝ ලෙවල් බටයක් ආධාරයෙන් ලබා ගන්න පුළුවන්. ලෙවල් මැෂින් එකක් ආධාරයෙන් ලෙවල් එක දෙන වීඩියෝ එකක් මම වෙනම කරන්නම්. මෙතනදී මම ලෙවල් එක ගන්න පිළිවෙල ඔබට කියන්නම්. නිවසක් බිල්ඩින් එකක් මේ හැම දෙයක්ම ඉදිවන්නේ යම්කිසි සාපේක්ෂ ලෙවල් එකක් උපයෝග කරගෙන. ඒක අපි තීරණය කරන්නේ ෆවුන්ඩේෂන් එක ඉදි කරන කාලයේදී. අන්නේ ලබාගත් ලෙවල් එකට අනුව ඩ්‍රෝවින් එකේ අගයන් එකතු කරලා තමයි මේ අපි ෆ්ලෝ ලෙවල් එක, එහෙම නැත්නම් කොලම් වල ලෙවල් එක, ටයිල් ලෙවල් එක, එහෙම නැත්නම් ඩෝ වින්ඩෝ ලෙවල් එක, මේ හැම දෙයක්ම නිර්මාණය වෙන්නේ අර මුලින් ගන්න සාපේක්ෂ ලෙවල් එකත් එක්ක තමයි බිල්ඩින් මේ නිවස හෝ බිල්ඩින් එක ඉදිරියට යද්දී ඒ ලෙවල් එක උපයෝග කරගෙන තමයි අනිවාර්යයෙන්ම ඉදිකිරීම සිදුවන්නේ. අපි මුලින්ම කරනවා මේ ලබාගත්තු සාපේක්ෂ ලෙවල් එක ඒකට සාපේක්ෂව අපි වැඩ කිරීම පහසුව සඳහා යම්කිසි උසක් ඒක අඩි 2ක් වෙන්න පුළුවන්, අඩි 3ක් වෙන්න පුළුවන්, අඩි 5ක් වෙන්න පුළුවන්, මිලිමීටර වලින් ගත්තොත් 1000 වෙන්න පුළුවන්. ඒ වගේ අපි කැමති ලෙවල් එකක් අපිට වැඩ කරගන්න පුළුවන් මට්ටමේ අපි ඒක කණුවක ඇසට පේන දෙයක් කරන එක වරදින්නේ නැහැ. එතකොට වැඩ කරන අයට පවා ඒක සරලව තේරුම් ගන්න පුළුවන් විදියට කණුවේ සටහන් කරා නම් ස්ලැබ් එකේ බීම් බොටම් තියා ගැනීම ආරම්භ වෙන්නේ මෙන්න මේ මං කියපු සියලුම දේවල් අවසන් වුණාට පසුවයි. මං හිතනවා ගෙයක් හදන්න ඉන්න ස්ලැබ් එකක් කර ගැනීමට ඉන්න අයට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඊළඟ වීඩියෝෙන් මං කතා කරන්නම් ස්ලැබ් එක කරගෙන යනකොට ෆෝම් වර්ක්. ඒ කියන්නේ දැන් බීම් බොටම් තියලා ඉවර වුණාට පස්සේ කම්බි බඳින්න කලින් බෝඩ් එලීම දක්වා අපි දැනගත යුතු කරුණු සහ කොපමණ උසකින්ද සයිඩ් බෝඩ් එක නතර කරන්න ඕන, කොපමණ ඝනකමක් තියෙන බෝඩ්ද පාවිච්චි කරන්න ඕන, කොපමණ පරතරයකින්ද ජොයිස්ට් එලන්න අවශ්‍ය වෙන්නේ. මේ හැම කරුණක්ම මම ඊළඟ වීඩියෝෙන් කතා කරන්නම්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.